ಹತ್ತರಕ್ಕ ಸಾಪೆಯ ಕವದ ಇವರ ವೇದ මේ අවුරුදු 74ක සාපය මේ වසරෙන් නිමාවට පත් වෙනවා සට්ටයි මේ වසරෙන් නිමාවට පත් වෙනවා ඒකල්ල 75 වෙනි එක පටන් ගන්න 75 වෙනි සාපේ පටන් ගන්න ලක්කම තන්න සුපිරි රේඩියෝ ඩබල් අට් එක සියත FM බ්‍රෙක්ෆාස්ට් ඩ්‍රයිව් ආයි ඔලෝල වැඩ කරනවා ඇති දැන් දියුණු වෙලා සල්ලි හම්බ කරනවා ඇත්තට අපි දියුණු වෙනවා කියන එකේ අපේ බේසික් අදහස උගක් වෙලාවට හරි සල්ලි වලින් තමයි නේ අපි දියුණුව කියන්නේ සල්ලි වලින් يعني අපේ දියුණුව තියෙන්නේ මටීරියල් වලයි තියෙන්නේ ඒකට ඉතින් දොස් කියන්න බෑ ඉතින් ඇත්තටම සමහර කෙනෙකුට ගුණය කියන එක උප්පත්තියෙම වගේ සිස්ටම් එකේ තියෙනවා හරි අනිත් අය සමහර වෙලාවට ප්‍රතිගුණ අතින් දියුණු වෙලා එහෙම අයත් ඉන්නවා හරි මගෙතන වඩාත්මක ලේසි දේ තමයි ඔය තියෙන මටීරියල් පිස්සෝ තියෙන්නේ ඒක වාහනයක් ගයක් දොරක් ලොකු බිස්නස් එකක් හොඳ සල්ලියක් මට හිතෙනවා ඒක ආවනම් මිනිස්සු ඊට වඩා ಗುಣධර්ම අතිනුත් ටිකක් යහපත් වෙයි දෙයක් තියෙනකොට තව කෙනෙකුට ඊර්ෂ්‍යා කරන ගතිය ඔක්කොම අඩු වෙලා යනවා මම කියන්නේ හැමෝටම එක්තරා තැනකට තියෙන්න එක්තරා තැනක හම්බ කරාට පස්සේ ඔබට ගහක වටිනාකම තේරුම් ගන්න වෙලාව තියෙනවා තව මිනිස්සෙකුට උදව් කරන එකේ මිනිස්සකමේ තියෙන වටිනාකම ඔබට තේරුම් ගන්න වෙලාව තියෙනවා ආ ඒක හරි නැත්තම් අපි මොන තරම් බඩගින්න ඉන්න මිනිහෙකුට ක්‍රූඩියා සිලනිකා ගහ රැකගනියව් කියලා කිව්වට හරි ඇත්තටම ඒකට ඒක ඇඟට එන්නේ නැහැ මොකද මිනිහට බඩගිනිනේ ආ දත් කුරකා හම්දට කා දත් ආරින් ඉන්නකොට තමයි ක්‍රූඩියා කිල්නිකක බෙරගත්තා නම් හොඳයි නේද මට කියලා නැගිටින්න හිතෙන්නේ නේ ඒක හරි දත කාලා පුටුවට බර දීලා යස් බත් කුර දෙකට ගන්න ඈ ඉන්න කවුරු එනවා සර් මොනා කන්නේ හරි එතනට යනවලු ඈ මොනා කන්නේ බුරියානි අකරන් දෙන්නද අන්න එතන ඉන්නේ යස් ඔය දැන් දත් ආරන පොර ඉන්නේ බඩ ගින්නේ නම් හරි සර් මම කන් අයිසේ තමුසල දැන් මම කාලත් නැහැ පස්සේන පස්සේන ඕද නැද්ද ඔව් ඔව් එකඟයි මනුස්සකම් එන්න බඩ පිරලා තියෙන්න ඕනේ නේ මේ සල්ලිත් එක ගනුදෙනුවේද මේ මේ රටේ මේ පැල කර පොඩි අදහසක් තියෙනවා සල්ලි කියන එක දුෂ්ටයි කියලා එකක් අදහසක් තියෙනවා තේරෙනනේ ඔව් නිකන් සල්ලි කියන්නේ නපුර සල්ලි කියන්නේ කියන්නේ යක්ෂයා යක්ෂයා අනාරි සල්ලි කියන්නේ දුෂ්ට නපුරු පිසාචයා පිසාචයා මදිබක් හා පිසාචයා මල් නකින් තේරෙන්නේ අනේ සල්ලි දුෂ්ටයි සල්ලි නපුරුයි සල්ලි ඊවිල් සල්ලි යක්ෂයා ඔබට එවැනි අදහස් තියෙනවා නම් කරුණා කරලා ඒ අදහස් වලින් එලියට යන්න. එහෙම හිතන තාක්කල් සල්ලි ඔබ ගාවට එන්නේ නැහැ. සල්ලි මිත්‍රෙක් විදිහට හිතන්න. රයිට්. මම ඔබට කියන්නම් පුරුදු 7ක් ගැන මේවා රිසර්ච් කරලා හොයාගත්ත ඒවා. සල්ලි තියෙන මිනිස්සු, සල්ලි හම්බ කරන්න උනන්දු තියෙන මිනිස්සු. කවදාවත් හිතන්නේ නැහැ තමන් ගාව සල්ලි නැහැ කියලා. ආ ඔකේ. ඉතාලම නරක කාලයේදී පවා ෂේ මට සල්ලි නැහැනේ කියලා ඒ මිනිහා හිතන්නේ. එහෙම නිසා සල්ලි දැන් හොයා ගන්න ඕනේ. රයිට්. දෙක. සල්ලි හම්බ කර හැම වෙලාවම සල්ලි හම්බ කරන එක ගේම් එකක් කියලා හිතලා ගේම් එකක් ප්ලේ කරනවා කියලා හිතලා ඒ මිනිස්සු සල්ලිත් එක්ක ගනුදෙනු කරන්නේ යා රයිට් සල්ලි හම්බ කරලා තියෙන මිනිස්සු දිහා බලන්න ඒගොල්ලෝ ඒගොල්ලන්ට ඒගොල්ලෝ විසින් දීලා තියෙන unreasonable targets ඒ කියන්නේ යකොඩෝ එහෙම කරන්න පුළුවන්ද මිනිහෙකුට කියලා එහෙම හිතනවා නම් ස්පේස් එක්ස් හදපු විදිය ගැන හොයන්න හතර බය කියන එක සල්ලි කාර්යයක් ඉන්නද යාළුවෙක් කාස බය කියන එක මයිල් ගහකවත් නැහැ ඒක අපේ සල්ලිත් එක්කම එන එකක් තමයි ඈ. ආ ඔකේ. ඊළඟට ඔන්න පහ. ඒගොල්ල සල්ලි දකින්නේ කොහමද? සල්ලි දකින්නේ මචං කියලා. යාළුවෙක් එක්ක කරන ගනුදෙනුවයි ඒගොල්ල සල්ලිත් එක්ක කරන්නේ. හය. ඒගොල්ල හැමතිස්සෙම විශ්වාස කරනවා. මිනිස්සෙක් පෝසත් වෙන එක හරීම ස්වභාවික සිදුවීමක්. ආ ඔකේ. අවසාන එක. ඒගොල්ල තදින් විශ්වාස කරන දෙයක් තමයි මට පෝසත් වෙන්න අයිතියක් තියෙනවා කියලා. ඒක නෑනේ. දැන් මට තියෙනවා ඒක. අඩේ මේ. අඩේ නංගි. මනුස්සෙක් පෝසත් වෙනවා කියන එක බොහොම නැචරල් දෙයක් ඇත්තටම. ඔව් ඒක මැජික් එකක් නෙමෙයි නේද? ඒක හරි. අපිට එහෙම දාලා තියෙන ඔළුවටනේ. දුප්පත්නම් හරි හොඳයි. අහිංසකයි. අහිංසක දුප්පත් හොඳ මිනිහෙක්. ඒ හොඳ දුප්පත්කම එක්ක වගේ නේ එකක් වගේ. පෝසත් මනුස්සෙක් නම් මොන හරි දුෂ්ටකමක් තියෙනවා. ඔව්. ඕනේ. කවුද ඔව දැම්මේ කියන්නකො? ඔව දැම්මේ මුකුත් කරගන්න බැරි මිනිස්සු. තර්කයට විරුද්ධයි. Yes yes. ඔබ කල්පනා කරලා කියන්න. හරි. පෝසත් මිනිස්සුමද දුෂ්ට මං අහනවා සල්ලි නැති හැම මිනිහම හරි හොඳයිද ඔය දෙකෙන් වැඩියෙන් දුෂ්ට කවුද තියෙන මිනිහද නැති මිනිහද නිකං කල්පනා කරලා බලන්න මම දන්නේ නැහැ මේවා කොයි විදියකට අපි ඔළුවට දැන් පොඩි කාලේ අපිට සෙල්ලම් කළෝ නිෂ්ඵල වෙයි දැනගල්ලා මෙසීගේ වං කකුලේ රක්ෂණය කීයද කියලා දන්නවද කීයද ඩොලර් මිලියන 900යි ඉන්ෂුරන්ස් කවර් එක අපිට කියන්නේ මොකද සෙල්ලම් කළෝ නිෂ්ඵල වෙයි දැනගල්ලා ඔව් අපි ඉතින් ඉන්නවා ඔහේ සල්ලි හම්බ කරන විදිය ගැන හැම වෙලාවෙම හිතන්න ඊළඟට එන්න 2023 කෙරෙහි හරි මට ඔබට දෙන්න මීට වඩා හොඳ අදහසක් නැහැ අයියෝ සාමිනී එනක වේන
අයෝ සාමිලා බැඳලා අපි නම් කියන පැත්ත බලාද එන්න කියන්න බෑන්න සුභ මංගලම් වීඩියෝ නරඹන්න එහත බටන් එක ක්ලික් කර සියත FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.